ලංකාවේ පිටකොටුවේ තියෙන වයිබ් එක තමයි නාපොලියේ පොඩ්ඩක් තියෙන්නේ. බැලුවොත් එහෙම පට්ට බිසි ලයින් එකක් තියෙනවා. නිකන් ටුවරිස්ට්ලත් බැහැලා ඉන්නවා ගොඩක්. ඒ වගේම කලර්ෆුල් වයිබ් එකක් තියෙන්නේ. කොහේ බැලුවත් ඔයාලට බලා ගන්න පුළුවන් මැරඩෝනා ඉන්නවා. මැරඩෝනා එක එක ආට් වර්ක් කරලා තියෙනවා. දැන් අර පැත්තේ බැලුවොත් එහෙම අර බිල්ඩින් එකේ අලුත් ආට් වර්ක් එකක් කරලා තියෙනවා. කලින් ඕක තිබුණ නෑ. මීට අවුරුද්දකට විතර කලින් ඕක තිබුණ නෑ. මේ ළඟදි කරපු එකක්. ඉතින් මේ හැමතැනම කට්ටිය ආතල් එකේ කැෆේ එකක් ගහගෙන බියර් එකක් ගහගෙන ඉඳලා ඉන්නවා. ඉතින් එළියට බහැලා. ඕක තමයි සීන් එක මෙහෙ නාපොලියේ. ලොකු පල්ලියක් තියෙනවා මේ. බැලුවොත් අද ලංකාවේ කට්ටිය ටිකක් අඩුයි, නැත්තම් මේ හරිය මාර විදියට ඉන්නවා ලංකාවේ අය. පැරෙන්න ඉන්න ලංකාවේ කට්ටිය ගොඩක් ඉන්න හරියක් මේ හරිය. මොකද ලංකාවේ පියාස්සා කවුරු කිව්වම ලංකාව වගේ තමයි. එච්චරට සෙනග ලංකාවේ අය ගොඩාක් ඉන්නවා මෙතන. ඉතින් මේ පොඩි මියුරල් එකක් තියෙනවා, ඒ ටිකත් මං පෙන්නන්නම්. මේ කවුරු නැති වෙච්ච ළමයි දෙන්නෙක්ගේ ෆොටෝ දෙකක් දාලා තියෙනවා. මොකද්ද දන්නේ නෑ හේතුව. එතකොට මෙතන තියෙනවා පොඩි මියුරල් එකක්. මෙතන.